අයිබෝවන් කෝට්‍රික්ෂා YouTube channel එකට අලව සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එක පටන් ගන්න කලින් මම මතක් කරනවා ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම උඩ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. කලින් වීඩියෝ එකෙන් අපි ඔයාලට අරගෙන ආවේ wedding photos වලට apply කරන්න පුළුවන් presets ටිකක්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි අරගෙන ආවේ pre-shoot වලට වගේම baby shoots වලට apply කරන්න පුළුවන් presets ටිකක්. ඔයාලා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක පහලින් තියෙන description box එකෙන් ඔයාලට ඒකට අදාළ link එක ලබා ගන්න පුළුවන්. කලින් වීඩියෝ එකෙන් වගේම මේ වීඩියෝ එකෙත් අපි ඔයාලට මේ Photoshop profile presets ටික free download කරගන්න අවස්ථාවක් ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන එක. මොකද මේ presets download කරන link එකට අදාළ password එක මේ වීඩියෝ එක අතරතුර තමයි අපි ඔයාලට ලබා දෙන්නේ. අපි දැන් බලමු අද අපි ඔයාලට ගෙනාව presets ටික photos කිහිපයකට apply කරලා කොහොමද මේ photos වලට ලස්සන වගේම unique පෙනුමක් ලබා දෙන්නේ කියලා.
වගේම අපි බලාපොරොත්තු වෙනවා තවත් දවසක අලුත් වීඩියෝ එකකින් මේ වගේම අලුත් ප්‍රීසෙට් එකක් ඔයාලට ලබා දෙන්න. ඉතින් අපි මතක් කරනවා ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. ඔයාලට සුබ දවසක්.